කට්ටිය බඩු පටවනවා. මං පටවලා තියෙන වෙනස්ම වර්ගයක්. පේනවනේ. අර යකඩ. ස්පෝට් එකෙන් පැටවුවේ. එක එක ජාති ඒවා තියෙනවා පටවන්න. මේ අද පටවපු වර්ගයේ. මේවට කියන නම නම් කොටාමි කියලා කියන්නේ. තව මේ තියෙන එක එක ජාති ඒවා කම්බි, තහඩු ඒවා ගෙනියන්නේ අපි ඒවා උණු කරලා අලුතෙන් යකඩ හදන ලොකු ෆැක්ටරි එකක් තියෙනවා, ඒකට ගෙනියන්නේ. එක එක ජාති ඒවා තියෙනවා. ඔහොම තමයි එක එක දවසට එක එක ඒවා පැටවෙන්නේ. අලුත් වර්ගයක් පටවපුවාම අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනවා.